අපි ගම්මානයක කුමන හෝ පුණ්‍ය කර්මයක් සංවිධානය කිරීමේදී නිවැරදි හෙළ සිරිත් විරිත්වලට අනුව පිරිස මෙහෙයවන්නට සුදුසු නායකයෙකුගේ අඩුව අද බොහෝ විට දක්නට ලැබෙනවා. මේ දැවැන්ත සමාජීය අවශ්‍යතාවය සපුරාලමින් සාධු චර්යා වැඩසටහන යටතේ හඳුන්වා දෙන ආගමික කටයුතු සංවිධායක පුහුණු වැඩසටහනයි මේ. විහාරස්ථාන නියෝජනය කරමින් පැමිණෙන පින්වත් දායක භවතුන් මෙහිදී පුහුණුව ලබනවා. මාස 3ක කාලයක් පුරා පැවැත්වෙන මෙම පුහුණුවේදී ප්‍රධාන පුණ්‍ය කර්ම 10ක් ප්‍රායෝගිකව සංවිධානය කරන අයුරුත් හැඳ පැළඳ සිටිය යුතු ආකාරය සහ පිරිස හැසිරවිය යුතු අයුරුත් මනාව පුහුණු කෙරෙනවා. විධිමත් ඇගයීමකින් පසු ආගමික කටයුතු සංවිධායකවරයෙකු ලෙස අභිමානයෙන් යුතුව තම ගම්මානයට පියනගන ඔවුන් ඉන්පසු මුළු ගමටම ධර්මානුකූල ආලෝකයක් සපයනවා. එමෙන්ම මුළු රටක්ම ලෝකයක්ම ඔවුන්ගේ ආලෝකය ලබනවා. බොහෝ කාලයක් සම්බුදු සසුනේ චිරස්ථිත භාවයට ඔවුන්ගේ දායකත්වය ඉවහල් වනවා නොඅනුමානයි. ගමින් ගමට හෙළ සිරිත් විරිත් රැගෙන යන මේ අගනා ව්‍යාපෘතියට ශක්තියක් වෙමින් ඔබත් මේ උතුම් ශාසනික මෙහෙවරේ අභිමානවත් කොටස්කරුවෙකු වන්න. ඔබේ ගමේ විහාරස්ථානයේ පාසලේ දහම් පාසලේ නිවසේ මෙන්ම අධ්‍යාපන ආයතනයේ විශ්වවිද්‍යාලයේ හමුදා කඳවුරේ ව්‍යාපාරික ස්ථානය සහ ඇඟලුම් කර්මාන්ත ශාලාවේ මෙම සාධුචර්යා වැඩසටහන පවත්වා ගැනීමට තිරයේ දිස්වන අංකය ඔස්සේ අපත් සමග සම්බන්ධ වන්න. 071 83 85 120.